මේ සතිය මුලදී ලංකාවේදී මම දැකපු sophisticated නැත්නම් මාරම social engineering attack එක පොලිසියට අහු වුණා. ඉතින් අද කතා කරන්නේ මේ හැමෝම අහුවෙන social engineering attack ගැන. මේ attack එක කරලා තිබුණු සමඩ එක මෙහෙමයි. කොරියාවේ ජොබ් එකක් කරන් දෙනවා කියලා කියනවා ඔයගොල්ලන්ගේ personal information ඔයගොල්ලන්ට දෙන්නයි කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ birth certificate එක වෙන්න පුළුවන්, NIC එක, education certificates, mobile number, email, මවගේ පියාගේ නම, address එක ඔක්කොම ටික ඒගොල්ලෝ ඉල්ලනවා bank information උත් එක්ක සබ්මිට් කරන්නයි කියලා. ඊට පස්සේ මේගොල්ලෝ කරන්නේ ඔයගොල්ලන්ගේ තියෙන මොබයිල් නම්බර් එකේ තියෙන කනෙක්ෂන් එකට ඒ කනෙක්ෂන් නැතුණා කියලා තව කනෙක්ෂන් එකක් ගන්නවා අර ඉන්ෆර්මේෂන් වලින්. ඒ නම්බර එක පාවිච්චි කරලා ඒගොල්ලෝ බැංකුවල කතා කරලා කියනවා මම කතා කරන්නේ මේ පුද්ගලයා කියලා බැංකුවෙන් අහන security questions වලට තමන්ගේ දීලා දෙන්න ප්‍රශ්න මේ තොරතුරු වලින් උත්තර ලබා දීලා ඊට පස්සේ ඒගොල්ලෝ සල්ලි ට්‍රාන්ස්ෆර් කරනවා ඔයගොල්ලන්ගේ බැංක් account එකේ තියෙන. මේක එක social engineering attack එකක් විතරයි. හැබැයි මේක පොලිසියට අහුණා සතියේ මුලදී. ඉතින් මේ වගේ attacks වලින් බේරෙන ක්‍රම 5ක් මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඒක නිසා වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. හරි. එතකොට කොහොමද social engineering attack වලින් බේරෙන්නේ? අංක 1. හොඳට රිසර්ච් කරලා බලන්න මේ data ඇතුළත් වෙන කලින්. ඒ කියන්නේ මොන හරි දෙයක් ඔයගොල්ලන්ගේ ඉල්ලනවා නම් ඊමේල් එකක් වෙන්න පුළුවන්, Facebook message එකක්, WhatsApp message එකක්, SMS එකක්, call එකක් හරි මේ වගේ දෙයකට ඒගොල්ලෝ ටග් ගාලා responses ඉල්ලනවා. මොකද ඒකෙන් තමයි තමන් අර රිසර්ච් කරන්න හැකියාව අඩු කරන්නේ ඒගොල්ලෝ. attack කෙනෙක්. ඉතින් මුලින්ම කරන්න ඕන දෙයක් තමයි කලබල වෙන්නේ නැතුව හොඳට රිසර්ච් කරලා බලන්න. ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලන්න. Facebook එකේ groups තියෙනවා අහලා බලන්න පුළුවන්. online help කරන groups ඒවා post කළාම සාමාන්‍යයෙන් මිනිස්සු දෙතුන් දෙනෙක් හරි at least මේක දැකලා උත්තර දෙන්න පුළුවන්. ඉතින් මේ රිසර්ච් වලින් ඔයගොල්ලන්ට හම්බ වෙනවා නම් එකක් හරි මේක ෂුවර් නැත්තම් වගේ නැත්තම් වැරදිච්ච කෙනෙක් ඉන්නවා නම් මේ වගේ වෙලා කරුණා කරලා කලබල වෙන්නේ නැතුව දෙපාරක් හිතන්න මේකට රෙස්පොන්ඩ් කරන්න. උදාහරණයකට ඔයගොල්ලන්ට ඊමේල් එකක් ඇවිල්ලා තියෙනවා නම් බැංකුවේ පාස්වර්ඩ් එක චේන්ජ් කරන්නයි කියලා. හැබැයි මේ වගේම ඇවිල්ලා තව කාරණා අමාරු වෙලා තියෙනවා නම් මේ වගේ සර්ච් කළාම හොයාගන්න පුළුවන්. ඉතින් මේ මිනිස්සු කියන දේවල් වලට අහුම්කම් දෙන්න හොඳට හොයලා බලන්න කරන්න කලින්. දෙවෙනි කාරණාව. මේකෙදිම කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඩෙමෝ එකක් ඇත්තටම එන ඊමේල්ස් වලම වෙරිෆයි කරගන්නේ කොහොමද මේක social engineering attack එකද නැත්නම් legitimate email එකක්ද කියලා. නැත්නම් email එකක්ද කියලා. මේ විදිහෙන් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් බැංකුවකින් එන ඊමේල් එකක් නැත්නම් ඔයගොල්ලන්ගේ සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක්ගෙන්, වෙන්ඩර් කෙනෙක්ගෙන්, යාළුවෙක්ගෙන් හරි ඕනම කෙනෙක්ගෙන් එන ඊමේල් එකක් මේ එන පුද්ගලයාගේම ඊමේල් එකද කියලා වෙරිෆයි කරගන්න විදි කිහිපයක් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. social engineering වලට එවන ඊමේල් අඳුනගන්න විදි එකක් නෙවෙයි කීපයක්ම තියෙනවා. මම මේ දාලා තියෙන ස්ක්‍රීන්ෂොට් එක ඒ වගේ social engineering වලට ආපු ඊමේල් එක ගත්ත ස්ක්‍රීන්ෂොට් එකක්. මේකෙදි අපිට අඳුනගන්න විදියක් තියෙනවා. එකක් එවන විදිහ ඊමේල් එක sender. The sender information බලුවම ඔයාලට පේනවා ඇති. මෙතන තියෙන no reply at msteam@outlook.com. හැබැයි මේක අවිල්ල තියෙන්නේ Microsoft alert එකක් විදිහට තමයි අවිල්ල තියෙන්නේ. ඉතින් Microsoft alert එක කවදාවත් outlook.com කියන public domain එකෙන් යන විදිහක් නැහැ. ඒ වගේ common mistakes වලින් අපිට අඳුනගන්න පුළුවන් මේක social engineering attack එකට යොමු එකක් කියලා. ඒ වගේම මේක තව දෙයක් තියෙනවා මම මේක පෙන්නන්නම් කරන විදිහ මේක ස්ක්‍රීන්ෂොට් එක නිසා පෙන්වන්න දෙයක් නැහැ. ඇඩ්‍රස් එක වෙරිෆයි කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ තියෙන ලින්ක්ස් ටික වෙරිෆයි කරන්න පුළුවන් විදි කීපයක් තියෙනවා. හරි. මේ මට අවිල්ලා තියෙන ඊමේල් එකක් මේක අවිල්ලා දෙන්නේ G-Tribe Community Alert කියලා. මේක ඇත්තටම legitimate ඇත්තම ඊමේල් එකක්. හැබැයි මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේවා ඇත්තද බොරුද කියලා හඳුනගන්නේ කියලා. උදාහරණයක් මුලින්ම ගත්තොත් එහෙම එතන මේ G-Tribe Community Alert කියන්නේ මේ නම තියෙන්නේ ඇත්තටම මේගොල්ලෝ display name එක. මේක තමයි ඇත්තම email ID එක. මේකෙදි display name එකට සමානයි මේ තියෙන email ID එක සහ මේකේ online custom domain name එකක් තියෙනවා @gamingtribe.com කියලා. ඉතින් මේක ඕනකට verify කරගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ search කරලා බලුවොත් එහෙනම් මේ වෙබ්සයිට් එක ඇත්තටම තියෙනවාද කියලා. ඒ වගේම ඊට පස්සේ තියෙනවා මෙතන මේ link එක. මේ link එකට ගිහිල්ලා click කරන්න නැතුව ඔයගලන්ට ඒකට right click කරලා මෙතන copy link location යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඉන්ටර්නෙට් එකේ සයිට් එකක් තියෙනවා fishtank.com කියලා. ඒකෙදි fishtank.com කියන්නේ මේ phishtank.com. මම මේකේ link එක description එකේ දාන්නම්. මෙතන ගිහලා address එක paste කරලා ඇත්තටම බලා ගන්න පුළුවන් මේක fish alert එකක්ද නැද්ද කියලා. මේකේ තියෙනවා nothing known about this link. ඒ කියන්නේ මේක fish alert එක නෑ. ඒ වගේ විදිහකින් මේක අඳුන ගන්න පුළුවන් මේ වගේ email එක legitimate ද නැත්නම් අතරම බොරු email කියලා.
ඊමේල් එකේ බොඩි එක චෙක් කරනකොට කන්ටෙන්ට් එකේ ග්‍රැමර් මිස්ටේක්ස්, ස්පෙලිං මිස්ටේක්ස් වගේ තියෙනවා නම් ඒකෙන් කියන්න පුළුවන් මේ මේල් එක ලෙජිටිමේට් ඊමේල් එකක් නොවෙන්න පුළුවන් කියලා. මේ ඊමේල්ස් වෙනකොට මාස් ඊමේල්ස් තමයි ජෙනරේට් කරන්නේ. එතකොට මේ වගේ පොඩි මිස්ටේක්ස් වෙන්න පුළුවන් ඒගොල්ලෝ අතින්. මේක හැබැයි චෙක් කරගන්න ඔයගොල්ලන්ට නොලෙජ් එකක් අවශ්‍ය වෙනවා මේ ඉංග්‍රීසි සම්බන්ධව. හැබැයි ඒ වගේම ඉංග්‍රීසි සම්බන්ධව දැනුවත් නැති වුණත් පොඩි කොමන් සිලි මිස්ටේක්ස් තියෙනවා නම් ස්පෙලිං වලට ඒකෙන් අඳුන ගන්න පුළුවන් මේ ඊමේල් එක ඇත්තටම බොරු ඊමේල් එකක් කියලා. මෙතන තව දෙයක් වැදගත් වෙනවා එවන සෙන්ඩර්ගේ ඩොමේන් නේම් එක. ඒ ඩොමේන් නේම් එක හැමදෙස්සම ලෙජිටිමේට් ඩොමේන් නේම් එකක් වෙන්න ඕනේ. Gmail, Outlook, Yahoo Mail වගේ ඒවා වලින් ඔෆිෂියල් ඊමේල් කමියුනිකේෂන් කරන්නේ නැහැ. ඒ වගේ වෙලාවල් වලට සාමාන්‍යයෙන් ඒගොල්ලන්ට කස්ටම් ඩොමේන් එකක් ඒගොල්ලෝ ක්‍රියේට් කරගෙන තියෙනවා තමන්ගේ බිස්නස් කමියුනිකේෂන් වලට. ඉතින් මේක බැලීමේදී දැන් හිතන්නකෝ PayPal කියලා. PayPal නම් paypal.com කියලා අන්තිමට තියෙනවා. ඒක වෙනස් වෙලා තියෙනවා නම් හරි වෙන නමක් නම් ඉවර වෙන්නේ ඒක PayPal නෙවෙයි. දැන් මේ තියෙන්නේ වැලුබල්මටම වෙන්නේ PayPal account එකෙන් ආපු ඊමේල් එකක් වගේ. හැබැයි ඇත්තටම මේ PayPal එකෙන් ආපු ඊමේල් එකක් කියලා වෙරිෆයි කරන්න විදි කීපයක් තියෙනවා. එකක් තමයි මේ සෙන්ඩර්ගේ ඇඩ්‍රස් එක බලුවාම මම කිව්වා වගේ ඩිස්ප්ලේ නේම් එක තියෙනවා service.intl.paypal.com කියලා. හැබැයි යාගේ ඇත්තටම ඇඩ්‍රස් එක තියෙන්නේ service epaypal@outlook.com කියලා Outlook ඇඩ්‍රස් එක. ඉතින් Outlook ඇඩ්‍රස් එකකින් PayPal වගේ කම්පැනි එකකින් ඊමේල් එකක් එන විදියක් නැහැ. මේක ගොඩක් කරාට ෆිෂිං ඊමේල් එකක් නැත්නම් සෝෂල් ඉන්ජිනියරින් ඇටැක් එකකට ප්‍රිපෙයාර් කරන ඊමේල් එකක්. ඒ වගේම මේක තව දැනගන්න පුළුවන් දෙයක් තමයි මේකේ කන්ටෙන්ට් එක බලුවාම කන්ටෙන්ට් එකේ alternate contact method එකක් කියලා දීලා නැහැ. ඒ කියන්නේ එකම විදිය තියෙන්නේ මේ link එක ක්ලික් කරන එක විතරයි. එහෙම නෙවෙයි සාමාන්‍යයෙන් alternate contact method එකක් දෙනවා, කෝල් කරන නම්බර් එකක් දෙනවා. ඒ වගේ මොකද හදිසියෙ හරි ඊමේල් එක වැඩ කරන්නේ නැත්නම් කන්ටැක්ට් කරන විදියක් නැත්නම් ඒගොල්ලෝ තව alternate method එකක් දෙනවා. ඉතින් ඒ වගේ දේවල් වලින් මේක වෙරිෆයි කරගන්න පුළුවන්. තුන්වෙනි විදිය මේකෙදි මම කතා කරන්නේ ෆයිල් ඩවුන්ලෝඩ් එකක් වගේ එන ඊමේල් එකක් වෙරිෆයි කරගන්නේ කොහොමද මේ ඇත්තම ෆයිල් එක තමයි එන්නේ කියලා. මේ ෆයිල් එක ඇත්තටම සමහර විට ඔයගොල්ලන්ට ඊමේල් එකක් කරන්නේ ඔය යාළුවා වෙන්න පුළුවන්, බැංකුවකින් වෙන්න පුළුවන්, බැංක් ස්ටේට්මන්ට් එකක්, සැලරි ස්ලිප් එකක් කියලා වෙන්න පුළුවන්, නැත්නම් ඊබිල් එකක් කියලා වෙන්න පුළුවන්. ඉතින් මේ එන ඊමේල් එක එන කන්ටෙන්ට් එක හරිම කන්ටෙන්ට් එකද කියලා බලාගන්නේ කොහොමද? මේකෙදි මම ඇත්තටම මතක් කරන්න කැමති හොඳ ඇන්ටිවයිරස් ගාඩ් එකක් ඉන්ස්ටෝල් කරලා තියෙන මැෂින් එකකින් තමයි මේක කරන්න ඕනේ. මොකද මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් ඒකට ඇන්ටිවයිරස් ගාඩ් එකේ ලොකු හෙල්ප් එකක් දෙනවා ආයේ ගොඩ ගන්න සහ දෙන ඩැමේජ් එක අඩු කරගන්න. ඒක නිසා හොඳ ඇන්ටිවයිරස් ගාඩ් එකක් මම කලින් කියලා තියෙනවා වගේම ඉන්ස්ටෝල් කරගන්න. ඊමේල් එකකින් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න කලින් අනිවාර්යයෙන්ම කරන්න ඕන කීපයක් තියෙනවා. එකක් මම කලින් ස්ටෙප් 1 එකේ කිව්වා වගේ ඊමේල් එක අයිලා තියෙන එකක් වෙරිෆයි කරගන්න මේක එහෙම එකක් ඇත්තටම වෙලා තියෙනවද කියලා. මේකෙදි කන්ටෙන්ට් එක බලන්න, සබ්ජෙක්ට් එක බලන්න, එව් පුද්ගලයාගේ ඊමේල් ඇඩ්‍රස් එක මම කියපු විදිහට බලන්න. ඊට පස්සේ මේ ඔක්කොම ලෙජිටිමේට් වගේ පේනවා නම් බලන්න ඇටැච්මන්ට් එක මොන වගේද කියලා. ඇටැච්මන්ට් එක 7zip හරි WinZip හරි වගේ zip ෆයිල් එකක් විදිහට එන්ක්‍රිප්ට් කරලා තියෙනවා නම් ගොඩක් වෙලාවට මේක ඇතුලේ malicious content එකක් තියෙනවා වෙන්න පුළුවන්. ඒකෝට ඒ වගේ වෙලාවට ඩවුන්ලෝඩ් කරගන්න එපා එකපාරටම. ඔයගොල්ලන්ට කරන්න පුළුවන් කෝල් කරලා නැත්නම් SMS කරලා ඉවල තියෙන පුද්ගලයාගෙන් මේක අහලා බලන්න. උදාහරණයක් බැංකුවකින් ඉවල දෙනවා බැංකුවට කතා කරලා අහලා බලන්න පුළුවන්. සැලරි ස්ලිප් එකක් වගේ කම්පැනි එකක දෙනවා නම් කම්පැනිට කතා කරලා බලා ගන්න පුළුවන්. මේ ඔක්කොම කළාට පස්සෙත් ඔයගොල්ලන්ට ෂුවර් නැත්නම් ෆයිල් එකක් සම්බන්ධව මෙතනදී තව එක විදියක් තියෙනවා කම්පියුටර් එකකින් මේක චෙක් කරන්න ඕනේ. මේකදී අපි කරන්නේ මේ ෆයිල් එක්ස්ටෙන්ෂන් එක හරියද කියලා බලන්න. මේකදී දැන් ඔයගොල්ලෝ බැලුවට දෙනවා මේ පළවෙනි එක තියෙන්නේ doc ෆයිල් එකක් විදිහට, දෙවෙනි ෆයිල් එක තියෙන්නේ PDF ෆයිල් එකක් විදිහට. හැබැයි දෙවෙනි ෆයිල් එකේ අයිකන් එක පොඩ්ඩක් වෙනස්. අයිකන් එකක් චේන්ජ් කරලා ඔයගොල්ලන්ට එවනවා වෙන්න පුළුවන්. ඒ කියන්නේ හරියටම මේ හරිය ලෙජිටිමේට් ෆයිල් එකක තියෙන අයිකන් එකම දාලා එවන්න පුළුවන් tools ඉන්ටර්නෙට් එකේ ඩවුන්ලෝඩ් කරන්න තියෙන හොඳට. ඉතින් මේක ඇත්තටම කන්ටෙන්ට් එක බලා ගන්න එක විදිහක් තමයි මෙතන folder options වලට ගිහිල්ලා view කියන tab එකට ගිහිල්ලා මෙතන තියෙනවා hide extension for non file types කියන ඒ ටික එක අයින් කරන්න. ඉන්කන apply okay කරන්න. එතකොට මේකට එන්න අන්තිම මේකට තියෙන හරි file extension එක ලැබෙනවා. මෙතන තියෙනවා අන්තිමට තියෙන batch file එක. කියන්නේ මේක batch file එකක්, මේක script එකක්. ඒ කියන්නේ මේක open කළාම run කළාම වෙන දෙයක් තමයි වෙන්නේ. එතනම් PDF file එකක් නෙමෙයි. මේක double click කළාම දන්නේ නැතුව double click කරනවා your hack කියලා කෙලින්ම මේ message එකක් එනවා. ඉතින් ඒ වගේම තමයි මේකත් ඇත්තටම shortcut එකක් වගේ icon එක දාලා තියෙන්නේ. මේක ඩබල් ක්ලික් කරපුවාම අර වගේම තමයි you are hacked කියලා එනවා. ඉතින් ඒක නිසා බලා ගන්න එක විදියක් තමයි folder option එක. දෙවෙනි option එක මෙතන මේ properties වලට ගිහිල්ලා බලන්න මේකේ මොන වගේ file type එකක් තියෙන කියලා. දැන් මෙතන බැලුවාම target type එක Windows batch file කියලා පෙන්නනවා.
මෙතන මෙහෙම තියෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම මේක බැට් ෆයිල් එකක්, ඒ කියන්නේ ස්ක්‍රිප්ට් ෆයිල් එකක්. මේක ඇත්තටම Windows Word වලින් open වෙන document file එකක් නෙමෙයි. මේ විදිහට ඔයගලන්ට ෆයිල් types ගැන අඳුන ගන්න පුළුවන්. මේක එක විදිහක් විතරයි. හැබැයි අනිවාර්යයෙන්ම ඔයගලගේ කම්පියුටරේ හොඳ ඇන්ටිවයිරස් කාඩ් එකක් ඉන්ස්ටෝල් කරලා තියාගන්න. ඒක අනිවාර්යයෙන්ම අවශ්‍යයි. මොකද මේ වගේ එකක් හදිසියෙදි වැරදීමෙන් හරි ඩබල් ක්ලික් කළා වුණොත් එහෙම වෙන ඩැමේජ් එක අඩු කරන්න පුළුවන් ඇන්ටිවයිරස් එකක් තියෙනවා. හතර personal identifiable information කාටවත් දෙන්න එපා. මොනවද මේ personal identifiable information කියලා කියන්නේ? ඔයගලගේ නම, NIC number එක, නැත්නම් identity card number එක, passport number එක, address එක, මව්පියන්ගේ නම්, ඔයගලගේ email එක, bank account details, ඒ වගේ සමහර information තියෙනවා. ඒ information එකක් හරි information කීපයක් හරි පාවිච්චි කරලා ඔයගලගේ අනන්‍යතාවය හොයාගන්න පුළුවන්, නැත්නම් අනන්‍යතාවය ඔප්පු කරන්න පුළුවන් විදි. ඉතින් මේ information හැමෝටම දෙන්න යන්න එපා. මේ ඉන්ෆෝර්මේෂන් දෙනවා නම් අනිවාර්යයෙන්ම වෙරිෆයි කරගන්න මේ වගේ දෙයක් දුන්නට කමක් නැද්ද, මේ ඇත්ත පුද්ගලයාද ඇත්ත කම්පැනියක්ද මේ ඉල්ලන්නේ කියලා. ඒක තමයි මම කලින් ස්ටෙප් 1 එකේ කිව්වේ, හැමදේම රිසර්ච් කරලා බලලා මේ වගේ දේවල් ඉන්ෆෝර්මේෂන් ෂෙයා කරන්න. පස්වෙනි කාරණාව ගැන මම කියනවා නම් පළවෙනි පොයින්ට්ස් හතරෙම එකතුවක් නැත්නම් මික්ස් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ මේ පොයින්ට්ස් වල හතරෙම අන්තිමට එන අවුට්කම් එක මොකක්ද කියලා. ඉතින් මේකේදී මම කියන්නේ ඉන්ටර්නෙට් එක සම්බන්ධව වැඩ කරනකොට නැත්නම් ඔයගොල්ලෝ නොදන්න පුද්ගලයන් සමග වැඩ කරනකොට හැමතිස්සෙම සැකෙන් බලන්න පුරුදු වෙන්න. stay skeptical. මේකෙන් බලාපොරොත්තු වෙන්නේ නැත්තරම Taman නොදකින්න පැත්තක් දකින්න පුළුවන් වෙනවා පොඩ්ඩක් සැකෙන් බලන්න පුරුදු වෙනකොට. යම්කිසි පුද්ගලයෙක්ගේ හරි කම්පැනි එකක හරි මොනවා හරි එන රික්වෙස්ට් එකේ යටි අරමුණ හරි නැත්නම් සැබෑ අරමුණ මොකක්ද කියලා හොයාගන්න පුළුවන්. පොඩ්ඩක් අර වපරහෙන් අපි කියලා කියන්නේ වපරහෙන් බලුවොත් පොඩ්ඩක් ඒක බලා ගන්න පුළුවන්. ඒක නිසා හොඳටම විශ්වාසවන්ත පුද්ගලයෙක්ගෙන් හැර එන හැමදේම අවිශ්වාසයෙන් බලන්න පුරුදු වෙන්න. මේකෙදි මම කියන්නේ තමන්ගේ ඉන්ෆෝමේෂන්, තමන්ගේ සල්ලි, තමන්ගේ අනන්‍යතාවය, තමන්ගේ ප්‍රයිවසි එක රැක ගන්න ඕන නිසා තමයි අන්තර්ජාලය සම්බන්ධ බදිච්ච මේ සමාජය. හරි. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මම මේ වීඩියෝ එක නෙමෙයි අතට මේ සතියේ කරන්න හිටියේ. හැබැයි මේ වීඩියෝ එක කරන්න පෙළඹුණේ මට රික්වෙස්ට් කීපයක් ආවා මේ social engineering attacks ගැන පොඩ්ඩක් කතා කරන්නයි කියලා. ඒ වගේම මේ social engineering attacks වල එන incidents, ඒ කියන්නේ පෞද්ගලික සතිය සිදුවීමත් එක්කම ඒවා වැඩි වීමත් සහ ඒවට අහු වෙන මිනිස්සු ප්‍රමාණය අඩු වැඩි වීමත් නිසා තමයි මම මේ වීඩියෝ එක මේ සතියේම ඉක්මනටම පුළුවන් තරම් ඉක්මනට කරනවා කියලා කල්පනා කළේ. ඉතින් මේ වීඩියෝ එක බලලා එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි මේ ඇටැක්ස් වලින් බේරෙන්න පුළුවන් නම් බේරුණා නම් ඒක තමයි මම ලද ලොකුම සන්තෝෂය සහ ජයග්‍රහණය. මම ඊළඟ සතියේ තව වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වීඩියෝ එකටත් මගෙත් එක්ක සම්බන්ධ වෙන්න. මගේ channel එකට subscribe කරලා bell button එක click කරලා තියන්න. ඊළඟ වීඩියෝ එක ආපු ගාම ඔයගොල්ලන්ට notification එක ගන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝෙන් අපි ආයෙ හමු වෙමු.